එහෙනම් guys මේ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද Freepik account එකක් ගිනි ගින්දර වගේ හරියට setup කරගන්නේ කොහොමද කියලා. මේ වැඩි විස්තර නැතුව YouTube එකේ පල්ලෙහා description එකට ගියපු ගමන් ඔන්න Freepik account creation link කියලා link එකක් තියෙනවා. මේ link එක click කරන්න. මේ link එක click කරපු ගමන් ඔයා අරන් එනවා මෙන්න මේ වගේ interface එකකට. right මෙන්න මේ වගේ interface එකකට අරන් ආවට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ become a contributor කියන tab එක උඩ click කරන එක. right මෙතනින් එහාට ඔයාට Google account එක වාගේ දෙන්න ඕනේ. මෙතනදී continue with email කියන එක click කරලා ඉවරලා එතෙන්ට ඔයාලට දෙන්න තියෙන්නේ ඔයාගේ email address එකකුයි password එකකුයි. ඉතින් මම මගේ email address එක password එක මේ විදිහට add කරගන්නවා. create කරලා ඉවරලා right ඉතින් ඔන්න ඔයාගේ පළවෙනි step එක හරි. ඉතින් ඊළඟට මේගොල්ලොන්ගේ මෙන්න මෙතන මේ terms and agreement වලට එකඟ වෙනවා කියන එකට ඔයාලා පොඩ්ඩක් ඕනනම් මේක කියවලා බලන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන I accept the terms and condition කියන එකට ටික් එක දානවා. right ඊළඟට ඔයා මෙන්න මේ වගේ step එකකට අරන් යනවා. ඉතින් ඔයාට ඔයාගේ user name එක මෙතනින් create කරගන්න පුළුවන්. හොඳ ලස්සන user name එකක් දාන්න පුළුවන්. මම මේ විදිහටම user name එක තියෙන්න දෙනවා. ඊට අමතරව country එක විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන countries වෙනවා. මෙතන ශ්‍රී ලංකා කියලා ඔයා select කරගන්න ඕන. ඉතින් මමත් මේ විදිහට ශ්‍රී ලංකා කියලා select කරගන්නවා. මෙතන country එක මෙතන මේ විදිහට සිලෙක්ට් කරලා ඉවර වෙලා ඔයා ඊළඟට කරන්න තියෙන්නේ මේ ඔක්කොම හරිද කියලා බලලා ඔයාලට වෙබ්සයිට් එකක් තියෙනවා නම් වෙබ්සයිට් එක ලින්ක් කරන්න ප්‍රශ්නයක් නැහැ. නැතිනම් මේ විදිහට සේව් කරන්න තියෙන්නේ. right ඔයාව තුන්වෙනි ස්ටෙප් එකට අරන් යනවා. congratulations you are almost ready to the start uploading. right දැන් ඔයා තුන්වෙනි ස්ටෙප් එකට අරන් ගිහින් තියෙන ඉතින් පොඩි දෙයක් ඔයාට කරන්න තියෙන්නේ start uploading කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් දැන් ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න කලින් අපි හොඳ ඉමේජ් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද හරියට කොහොමද මේකේ රිසර්ච් එකක් කරන්නේ ඒ වගේම මොන වගේ AIද අපි යූස් කරන්නේ ඉමේජ් එකක් ක්‍රියේට් කරගන්න මේවා ඉතින් මේ වීඩියෝ එකෙන් නෙමෙයි අපි කතා කරන්නේ. ඉතින් මේ ස්ටෙප් එකට එනකන් ඔයා account එක හදාගෙන ඉවරුණාට පස්සේ කොහොමද මේකෙන් earnings ගන්න කියලා දෙන්නම්. ඉතින් පොඩි දේවල් ටිකක් තියෙනවා ඔයාට account එක ක්‍රියේට් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. right ඉතින් පළවෙනි ස්ටෙප් එක විදිහට අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයාට සිද්ධ වෙනවා 25ත් 50ත් අතර තියෙන ෆයිල් අප්ලෝඩ් කරන්න. ඒක AI arts හෝ Photoshop හෝ ඔයා vector arts අඳින්න දන්න කෙනෙක් නම් vector arts අප්ලෝඩ් කරත් ප්‍රශ්නයක් නැහැ. හරිද? ඊට පස්සේ මේ image ටික අපි approve වෙන්න දාන්න ඕන. ඊට පස්සේ මේ ෆයිල් ටික වැටෙන්නේ මෙන්න මෙතන මේ ෆයිල් ගොඩේදී අප්ලෝඩ් කරාට පස්සේ uploading කියන එකට වැටෙනවා. ඊළඟට under revision කියන එකට තමයි අපි ඒ ටික publish කරාට පස්සේ වැටෙන්නේ. එතකොට මේ ටික ඒගොල්ලෝ රිවිව් කරලා බලලා පබ්ලිෂ් කරාට පස්සේ තමයි මෙන්න මේ පබ්ලිෂ් කියන එකට වැටෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මාසෙකට ඉමේජස් දැන් ඉස්සර නම් අන්ලිමිටඩ් තිබ්බා මම කලින් වීඩියෝ එකෙත් එක්ස්ප්ලেইন කරා. නමුත් මාසෙකට දැන් ඉමේජස් 5000ක් අප්ලෝඩ් කරන්න දෙන්නේ. කමක් නැහැ අපි ගේමක් ගහගන්න පුළුවන්. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් අලුතෙන්ම පටන් ගත්ත accounts වලත් මම earnings මේ වෙද්දි $100 පැනලා අරන් තියෙනවා. ඉතින් ඒ හින්දා මේක කරන්න පුළුවන් දෙයක්. හැමෝම account එක setup කරගෙන තියාගන්න. setup කරලා ඉවර වුණ ගමන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. account එක setup කරගෙන ඉවරයි bro කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේක පොඩි වීඩියෝ එකක්. පොඩි step ටිකක් තියෙන්නේ. වැඩ ටික කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් හම්බෙමු.